අයිබෝන් ගයිස් ඉතින් කොහොමද ඔයගලන්ට? අද ඔන්න මමයි අපේ චූටි දුවයි එයාගේ අම්මයි තුන්දෙනාම ආවා ඉතියෝපියාවේ ඇඩිස් අබබ ටවුන් එකේ තියෙන ටිකක් ලොකු පාක් එකකට. ඉතින් යුනිටි පාක් කියලා තමයි කියන්නේ. යුනිටි පාක් එක. ඉතින් මේක ඇතුළ හරි ලස්සනයි. ඉතින් ගිහිල්ලා බලන්න. ඉතින් ලොකු ආසාවක් තිබ්බ කාලයක් තිස්සේ ඇවිල්ලා බලන්න. ඉතින් යුනිටි පාක් එකට ගිහින් බලමු ඇතුළට. කට්ටිය ඇතුළට ගියා. මම වතුර බෝතල් දෙකක් ගන්නවා ඒකයි. ඉතින් හම්බුන ඇතුළෙන් ඉතින් පාක් එකේ එන්ට්‍රන්ස් එක තියෙන්නේ මේ පාරෙන් මෙහා පැත්තේ. ඉතින් සබ්වේ එකකින් තමයි එන්ට්‍රන්ස් එකට යන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් පල්ලෙහාට ආවට පස්සේ මෙතන තියෙනවා ටිකට් කවුන්ටර් එක. එන්ට්‍රන්ස් ෆී ටික ගහලා තියෙනවා මෙතන. opening hours ටික Thursday and Sunday entrance fee. Foreigners regular $20, VIP $50, guided tour with special access to historical buildings and their collections. ඉතින් guys මේ පාක් එකට මුලින්ම එනකොට අපිට දැක් ගන්න පුළුවන් වෙනවා ලස්සන කේව් එකක්. ඉතින් මේ කේව් එක විශේෂයෙන්ම හදලා තියෙන්නේ ඉතින් black lions ලා සහ ඊට අමතරව ඉතියෝපියාවට ආවෙනික නොයෙකුත් මුවන් වර්ග කිහිපයක්ම අපිට මේක ඇතුළේ දැක ගන්න ලැබුණා. ඉතින් ඒ වගේම තමයි වලියා කියලා විශේෂ ගෝනෙක් වගේ සත්වයෙක් ඉන්නවා. ඉතින් ඒක මේ ඉතියෝපියාවේ කඳුකර ප්‍රදේශවල ජීවත් වෙන සත්වයෙක්. ඉතින් ඒ සත්වයාත් මේ කේව් එක ඇතුළේදී අපිට දැක ගන්න පුළුවන්. ඒ වගේම මේ කේව් එකත් හරිම ලස්සනට ඩිසයින් කරලා තිබුණා. ඒ වගේම natural sounds, ඒ කියන්නේ කැලේ ඇතුළේ එන ශබ්ද ඒගොල්ලෝ වෙනම ස්පීකර්ස් භාවිතා කරලා ඒක ඇතුළේ අපිට එක්ස්පීරියන්ස් කරන්න අවස්ථාව සලසලා දීලා තියෙනවා. ඉතින් ඒ කේව් එකෙන් එළියට ආවට පස්සේ අපිට මුලින්ම ලස්සන ගාර්ඩන් එකක් දැක් ගන්න පුළුවන්. ඉතින් මේ ගාර්ඩන් එක හරිම ලස්සනට ප්ලෑන් කරලා තිබුණා. ඒ වගේම මේක හරිම පිළිවෙලට මේන්ටේන් කරනවා. ඉතින් එතනින් එහාට ගියාම මුලින්ම මියා කැට් කියන සත්වයා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් මෝනම් පාට්ටම ආතල් සතෙක්. ඒ වගේම සිංහයෝ සෙට් එකක්ම හිටියා බලා ගන්න. එතනින් එහාට බැබුන්ලා හිටියා. චීතලා ෆැමිලි එකක්ම හිටියා. ඊට පස්සේ තාරකා ඉබ්බෝ, මොනරු, ඒ වගේම ජිරාෆ්ලා සෙට් එකක්ම හිටියා. ඉතින් අපිට ජිරාෆ්ලාට කෑම දෙන්න ඒගොල්ලන්ගේ ඔළුව අත ගන්න වගේ දේවලුත් මේගොල්ලෝ ලැහැස්ති කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ මිනිස්සු දැකලාම ඉතින් මිනිසුන්ට හරිම හීලයි. ඉතින් මේ වගේ ටවුන් එක ඉතින් විනාඩි 5ක් 10ක් වගේ ඇතුළත ඇවිල්ලා මිනිසුන්ට මේ වගේ තැනකට ඇවිල්ලා ඔළුව නිදහස් කරගෙන ඒගොල්ලන්ගේ ප්‍රශ්න අමතක වෙන්නත් එක්ක හොඳ රිලැක්සේෂන් එකක් මේක. නම් මේ ඉතින් ඉතියෝපියාවේ හැමතැනම වගේ ඉන්නවා. කියන්නේ හැමතැනම කියන්නේ ගෙවල් වල නෙමෙයි. නිකන් අර කැලේ තියෙන තැන්වල
සීබ්‍රලා ඉන්නවා ඊට පස්සේ ජිරාෆ්ලා මෙහි ඉතින් ඉන්නවා මේ කට්ටිය. ඒ වගේම අන්න අර තියෙනවද වලට සිටි එක. මේ අඩිසාබා ටවුන් එක මැද්ද හරියට මේ පාර්ක් එක තියෙන්නේ. ඉතින් ටවුන් එකේ ඉන්න අයට අමුතුම එක්ස්පීරියන්ස් එකක්. ඒ විතරක් නෙමෙයි යාළුවනේ. ඉතින් මෙතන කුරුල්ල වෙනුවෙනුත් විශේෂ ඉඩක් වෙන් කරලා තිබුණා. ඉතින් හරිම ලස්සනට ලොකු කූඩුවක් හදලා ඉතින් මේක ඇතුළට විශේෂ කුරුල්ල වර්ග දාලා ඉතින් ඒ වෙනුවෙන්ම මේ එන්වයරන්මන්ට් එක වෙනමම ඩිසයින් කරලා තිබුණා. මෙතනින් එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට ආපුවා නිකන් මේක වෙනම ලෝකයක් වගේ නිකන් හැමදේම මේ සත්තුන්ට මේ ගලගෙන විදියට හදලා තියෙනවා. වතුර මේ ක්ලයිමේට් එක මේ හැමදේම මේ වටේට මැටි ගහලා මැටි වලින් මේ ඒරියා එක කූල් කියන්නේ සීතල තියාගන්න ඒ වගේ ඉතින් ගොඩක් දේවල් කරලා තියෙනවා මේගොල්ලෝ මේ සත් වෙනුවෙන්. ඉතින් යාළුවනේ කුරුල්ලෝ වගේම මාළුවෙනුනුත් මෙතන පාර්ක් එකේ ඉඩක් වෙන් වෙලා තිබුණා. ලොකු ඇක්වේරියම් එකක් නෙමෙයි මාළු වර්ග 10ක් වගේ ප්‍රමාණයක් මේ ඇක්වේරියම් එකේ අපිට බලා ගන්න හම්බුණා. ඉතින් ඒ වගේම තවත් විශේෂ සිදුවීමක් සිද්ධ වුණා. මොකද මේ අපි ආපු දවසේම ඉතියෝපියාවේ අගමැතිතුමා අබී අහමඩ් අගමැතිතුමා මේ පාර්ක් එක බලන්න තවත් විදේශීය කණ්ඩායමක් එක්ක මෙතෙන්න ඇවිල්ලා හිටියා. මේ පාර්ක් එක ඇතුලේ තියෙනවා ඉතියෝපියා කියන්නේ ලොකු රටක් නේ. ඉතින් ඒක ඇතුලේ එක එක ප්‍රදේශවල ආවේනික කියන්නේ ඔයගලන්ට කිව්වොත් එහෙම දැන් අපි නුවර ලංකාවේ නුවර ගත්තොත් එහෙම දළදා මාලිගාව දැන් විශේෂයි. ඉතින් මේ වගේ ඒ පැතිවල තියෙන විශේෂ තැන් මේගොල්ලෝ මේ පාර්ක් එක ඇතුලේ හදලා තියෙනවා. ඉතින් ඒකත් මම ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් යාළුවනේ මෙතන මේ පාර්ක් එක ඇතුලේ ඉතියෝපියාවේ තියෙන නොයෙකුත් කල්චර්ස් ගොඩක් එකතු කරලා ඉතින් ඒගොල්ලන්ගේ කෑම බීම ඉඳුම් හිටුම් ඒ වගේ මේගොල්ලෝ නිවාස නිර්මාණය කරන ආකාරය ලී කැටයම් ඊට අමතරව ඒගොල්ලෝ ප්‍රවාහනය සඳහා යොදා ගන්න සතුන් වර්ග වැනි දේවල් ගොඩක් එකම තැනකින් බලා ගන්න ඉතින් මේ පාර්ක් එක ඇතුලේදී අපිට පුළුවන් වුණා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ guys, මෙතන එකම අවුල කර තියෙන්නේ කැමරාස් ගේන්න දෙන්නේ නැහැ. පේමන්ට් එකක් තියෙනවා එක්කෙනෙකුට මිනි සල්ලි වලින් 1000ක් ගන්නවා කැමරා ෆොටෝ ආය මොනවා හරි කැමරාවක් යූස් කරනවා. ඊට අමතරව මොනවා හරි සෙල්ෆි අනම් මනම් ගන්න ඉතින් ෆෝන් එකෙන් අවුලක් නැහැ. මමත් දැන් මේ කැම් එක වගේ අර GoPro එකවත් ගේන්න දෙන්නේ නැහැ. ඉතින් GoPro ගේන්න දෙන්නේ නැහැ. පවර් බැංක් එකක්වත් අදුම ගේන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මේ ෆෝන් එක විතරයි ගන්න පුළුවන්. දැන් මම මේ වීඩියෝ ගන්න ෆෝන් එකෙන් GoPro එක අතන තියලා ඉන්න. ඉතින් ඒක තමයි ඉතින් මෙතන තියෙන ලොකුම අවුල. මට නම් තියෙන ලොකුම අවුල ඒක තමයි. ඉතින් අපි එන්ට්‍රන්ස් එකට පේ කරන්න ඕනේ. විතරම මේ සල්ලි වලින් ෆොරිනර් කෙනෙකුට ඩොලර් 20ක් ගන්නවා. ඉතින් මේ ලෝකල් කෙනෙකුට මේ සල්ලි වලින් 300ක් ගන්නවා. ඉතින් එහෙම ගෙවලා ඇවිල්ලත් ඉතින් කැමරාවක් ගේන්න දෙන්න නැත්නම් පොඩ අවුලක් තියෙනවා.
ගයිස් ඔන්න ඔහොමයි අපේ යුනිටි පාර්ක් එකේ දවස ගෙවුනේ. ඉතින් මේක හිතුවට වඩා ඇත්තරම පාට්ට ලස්සනයි. ඉතින් මාර එක්ස්පීරියන්ස් එකක්. ඉතියෝපියාවද කියලා හිතනවා. ඉතින් I love Ethiopia කියලා කියනවා අතන. ඉතින් පොඩි සුදුමනික එයා ඉතින් මේ ගන්න පොඩ්ඩක් අමාරුයි. මෙතන මේ ශ්‍රී ලංකාවේ පොඩියගේ පාක් එකට ආවා දැන් පැයක් විතර. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් හැමෝටම ජය වේවා.